තාක්ෂණය ගැන හොයන ඔයාව iPhone කියලා පිළිගන්නවා SLD එකකින් කියන තවත් වීඩියෝකට. ඔයගොල්ලන්ට මතකද මේ කලින් drones වල reviews සෑහෙන ප්‍රමාණයක් කරලා තියෙනවා. විශේෂයෙන්ම camera drones වල. මේ reviews වලදී මේ එක එක drones වල camera ගැන කතා කරා කොච්චර ලේසි මේක fly කරන්න පුළුවන්ද මේ වගේ දේවල් ගැන අපි ඉතින් බැලුවා. කොහොමද අද කියලා තියෙනවා ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් ඉල්ලපු review එක. ඒ තමයි VISUO කියන drone එකේ review එක. මේ VISUO කියන brand එකේ ඉන්න මේ drone එක මම කලින් review කරපු drone එකට ගොඩක් දුරට සමානයි. ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේකේ size එක. ඇත්තටම ගොඩක් ලොකුයි මේ තියෙන මේ guard suit එක. කොහොම නමුත් මේකත් කලින් විදිහටම DJI Mavic Pro එක DJI එයා වගේ drones විදිහට තමයි design කරලා තියෙන්නේ. හැබැයි මේක ඊට වඩා සෑහෙන හොඳට control කරන්න පුළුවන්. සාමාන්‍ය drones ගැන ගොඩක් ලොකු දැනුමක් නැති කෙනෙක්ට නම් මේ drone එක තමයි මම කලින් review කරපු drones එක compare කරද්දී යවන ලේසිම drone එක. මොකද මේකේ ගොඩක් වෙලාවට ආසර් ගියාට පස්සේ සාමාන්‍ය උලකක් ආවොත් මේ ගොඩක් දුරට ස්ටේබල් විදිහට එක තැන තියෙනවා. ඒ කියන්නේ උදාහරණයකට මේ quadcopter එකක් විදිහට උඩට යවලා තිබ්බොත් අපි කිසිම ලාවට වගේ හුලකක් තිබ්බට ප්‍රශ්නයක් නැහැ. එකම දර මේ විදිහට උඩ රැඳිලා තියෙනවා. අපි මොකක් හරි controller එකක් පාවිච්චි කරලා උඩට පල්ලෙහාට එහෙම නැත්නම් side set එක කරනවා. ඒ වගේ සමහර drones වල wide angle lens එකක් එක. මේකත් ගොඩක් වැදගත්. මොකද මේ drone එක ටිකක් දුර හරි උඩට යවුවොත් අපිට එකේතර ගොඩක් පරාසයකින් මේ බිම තියෙන දේවල් capture කරන්න. මේකට සාමාන්‍ය lens එකක් තිබ්බොත් ලැබෙන ප්‍රමාණයට වඩා wide angle එකක් තිබ්බොත් සෑහෙන ප්‍රමාණයක් capture කරන්න කියලා තියෙනවා. ඉතින් මේ drone එකේ ඉන්නේ wide angle lens එකක්. මේකත් තියෙන විශේෂත්වයක් මේකෙන් සෑහෙන ප්‍රමාණයක් මේ drone එක උඩට ගියට පස්සේ capture කරන්න පුළුවන් පොළොවේ තියෙන දේවල්. මේ drone එකේ extra battery එකකුත් එක්ක ඔක්කොම batteries දෙකක් හම්බ වෙනවා. ඒක නිසා මේ drone එක ගොඩක් වෙලා ඔයගලන්ට උඩ තියන්නත් හැකියාව තියෙනවා. තවදුරටත් කතා කරලා බලමු මේ drone එක කොයි වගේද? කොයි වගේ unboxing experience එකක්ද? මේකේ camera එක කොච්චර qualityද? මේකේ samples කොයි වගේද? මේක කොච්චර ලේසියෙන් control කරන්න පුළුවන්ද? මේ වගේ හැම දෙයක් ගැනම අපි මේ වීඩියෝ කතා කරමු. විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ product එක ගන්න පුළුවන් links මම බලලා description එකේ දාලා තියෙනවා. ඒත් එක්කම රුපියල් 750ක් විතර අඩු කරගන්න පුළුවන් code එකකුත් මම බලලා description එකේ දාලා තියෙනවා. ඔයා මේක purchase කරද්දී මේ code එක භාවිතා කරොත් ඔයාලට මේ මුදල ඉතුරු කරගන්නත් හැකියාව තියෙනවා. සුපුරුදුවට මේක ටිකක් ලොකු package එකක් විතර තමයි අපිට මේ drone එක ලැබෙන්නේ. මේක මම unpack කරගත්තට පස්සේ ඔයාලට පේනදී VISUO කියලා මේ විදියට මේ drone එක මේ වගේ box එක තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ box එකේ තියෙන විශේෂත්වය තමයි අපි කලින් review කරපු drones වල boxes ඇත්තටම ටිකක් මහතයි. මේක ටිකක් මහත නැහැ, මේක ටිකක් උසයි. මේ drone එක ඉදිරිපස්සේ ඔයගොල්ලන්ට පේනදී මේකේ branding එක ඒ වගේම wide angle lens එකක් කියලා සහ මේක applications ගැන වගේම drone එකේ picture එකක් සඳහන් වෙනවා. මේ box එක unbox කරපු ගමන් මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට කළු පාට ප්ලාස්ටික් එකක්. මම මේක ඉවත් කරගන්න. මේක ඉවත් කරපු ගමන් ඔයාලට පේනදී මේ විදිහට අපිට VISUO drone එක බලා ගන්න හම්බ වෙනවා. මම මේක අතර ගත්තාම ඔයගලන්ට පේනදී මේක අමුතුම look එකක් තියෙනවා. මේක ගැන මම තව චුට්ටකින් කතා කරන නිසා මේක මම දැනට පැත්තකින් තියන්නම්. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට VISUO කියලා සඳහන් මේ විදිහට remote control එකක්. ඔයගලන්ට පේනදී මම කලින් review කරපු drone එක විදිහටම ගොඩක් user friendly remote control එකක් තියෙන්නේ. ඒ වගේ මේ විශේෂත්වයක් තියෙනවා. මේක අපිට බලා ගන්න පුළුවන් take off සහ stop button දෙක. ඒ කියන්නේ drone එක අපේ control එකෙන් එළියට එනවා නම් ඔයාලට පුළුවන් මේක stop button එක ඔබලා එකපාරට මේකේ motor එක නවත්තන්න. මෙහෙම කරොත් එකපාරට drone එක එතනින් බිමට කඩාගෙන වැටෙනවා. ඔයා හිතන්නේ එතන බිමට මේ drone එක වැටෙනම safe කියලා. ඔයාලට පුළුවන් ඒක නිකන් වැටෙන්න සලස්සන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ වැටෙන අතරතුරදී මේක කොහොම හරි අල්ලගන්න. drone එක වෙන කොහෙට හරි යන්න ගියොත්. ඉතින් මේකත් තියෙන විශේෂත්වයක්. ඒ වගේම ඔයාලට පේන්නේ නැති මේකේ තවත් බලා ගන්න පුළුවන් mount එක. මේක පාවිච්චි කරන්න පුළුවන් ඔයාලගේ phone එක මේකට mount කරගෙන live preview එකකුත් බලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන extra battery එක. මේක මම side එකකින් තියන්න. තවත් accessories ගොඩක් මේක ඇතුලේ අපිට බලා ගන්න හම්බ වෙනවා. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට battery එක charge කරන්න charge එක විශේෂයෙන්ම මේකේ micro USB විශේෂයෙන්ම මම කැමතිම දේ තමයි මේකේ micro USB විදියට මෙච්චර කරලා ආපු එක එක drone වල batteries charge කරන්න එක එක වෙන cables අවශ්‍ය වුණා. දැන් කෙලින්ම ඔයගොල්ලන්ට USB port එකක් කරා මේක charge කරන්න හැකියාව තියෙනවා. drone එකත් එක්ක extra ඔයගොල්ලන්ට තටු 4ක් ලැබිලා තියෙනවා. මේක පාවිච්චි කරන්න පුළුවන් මේකක් හරි කැඩුනොත්. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් සුපුරුදු බඳ නියන. ඊළඟට ඔයාලට මේ වගේ guards 4ක් තවත් බලා ගන්න හම්බ වෙනවා. drone එකත් එක්ක අවසාන වශයෙන් අපිට බලා ගන්න හම්බ වෙනවා මේකත් එක්ක කියන complete user guide එක. මේක අනිවාර්යයෙන්ම කියවනවා drones වලට අලුත් කෙනෙක් නම්. මේකේ තියෙන QR code එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් Google Play Store එකෙන් හරි Apple App Store එකෙන් හරි මෙන්න මේ application එක install කරගන්න. ඔයගලන්ට පේන්නේ මේ drone එකේ design එක ඇත්තටම ගොඩක් ලස්සනයි. gold color එකකින් වගේම black color එකකින් මේ විදිහට ගොඩක් ලස්සනට මේක design කරලා තියෙනවා. ඔයගලන්ට පේන්නේ ඉදිරිපස්සේ මේකේ VISUO කියලා branding එක සඳහන් වෙනවා. ඒක මේකේ තියෙන motor එක සහ මේකේ තට්ට තියෙන තැන වගේ දේවල් අපිට ටිකක් වෙනස් විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. මේ විදිහට අපිට මේකේ තටි දිග හැර ගන්න පුළුවන්. ඔයගලන්ට පේන්නේ දිග හැරියාම සාමාන්‍ය size එකක් වුණා මේ drone එක අපිට ලැබුණට වඩා. දැන් ඔයගලන්ට පේන්නේ මේ drone එකට තවත් අමුතු look එකක් ඇවිල්ලා තියෙනවා. ඔයගලන්ට පේන්නේ මේකේ බැටරි එක ඉන්සර්ට් කරන කොටස අපිට මෙතන බලා ගන්න පුළුවන්. මේක දැනටවත් එක බැටරි එකක් සහිත වෙන්නේ. ඉතින් තවත් බැටරි එකක් එක්ස්ට්‍රා විදිහට ලැබිලා තිනවා. ඔයගලන්ට මේ විදිහට මේක පහසුවෙන් ගලවන්න සහ ආපහු නැවතත් දාන්න හැකියාව තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ power button එක මෙතන තියෙනවා. මේ power button එක පාවිච්චි කළාට හැකියාව තියෙනවා මේ drone එක on සහ off කරන්න. මේ power button එක on කරපුවම ඔයාලට පේනද මේකේ sides වල තියෙන මේ සුදු පාට කොටස් වලින් lights පත් වෙන එක අතර රතු සහ කොළ පාටි. ඒගොල්ලෝ අපි ඉදිරිපස්ස දිහා බැලුවොත් ඔයගලන්ට පේනද මෙතන අපිට කැමරා එක බලා ගන්න හම්බ වෙනවා. මේ කැමරා කොටින් දැක්කම පොලිතින් එකක් තියෙනවා. මේක මම ඉවත් කරොත් ඔයගලන්ට මෙන්න මේ විදිහට ගොඩක් ලස්සනට මේකේ lens එක බලා ගන්න පුළුවන්. ඇත්තටම බැලුවම අපිට පේන්නේ ගොඩක් premium quality lens එකක් විදිහට. මේ කැමරා එක ගොඩාක් හොඳ මට්ටමක නැති වෙයි. නමුත් මේ price range එකත් එක්ක මේ කැමරා එක ගොඩක් හොඳ මට්ටමක තියෙයි කියලා මට විශ්වාස කරන්න පුළුවන්.
ඩ්‍රෝන් එක දිහා ටිකක් ළඟ වෙලා බලුවොත් ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි මේකේ තියෙන කොටස් බලා ගන්න හම්බෙන්නේ. ඔයගලන්ට පේන මේකේ ඕවරෝල් බිල්ඩ් ක්වොලිටි එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. මේක ප්ලාස්ටික් වලින් සම්පූර්ණ ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම සුපුරුදු විදිහට ඩ්‍රෝන් එකක් නිසා මේකේ බර ගොඩක් අඩුවෙන් තමයි අතට ෆීල් වෙන්නේ. ඔයගලන්ට මේ පේන ඩ්‍රෝන් එකේ සාමාන්‍ය සයිස් එක කොච්චරද කියලා ඔයාලට දැන් අයිඩියා එකක් ගන්න පුළුවන් මේක දැක්කට පස්සේ. කොහොමද අපි දැන් බලමු මේකට ගාඩ් සෙට් කරන්නේ කොහොමද කියලා. මේක ඇත්තටම ගොඩක් සරලයි. ඔයගොල්ලන්ට අඩුතරම නියනක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඇණියක්වත් ගලවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේකේ තියෙන මේ ප්ලාස්ටික් කොටස් ඉවත් කරලා ඔයගොල්ලන්ට පහසුවෙන් හැකියාව තියෙනවා මෙතන මේ තියෙන ගාඩ්ස් මේකට ඇතුල් කරන්න. මේ සෙටප් එක ඇත්තටම ගොඩක් සරලයි. නමුත් දැන් ඔයගොල්ලන්ට පේන්නේ මේකේ සයිස් එක ඇත්තටම හිතා ගන්න බැරි තරමකට ලොකු වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මම මේක කම්පෙයාර් කරන්න පුළුවන් වෙන ෆෝන්ස් තුනක් මෙතන තියන්න. ෆෝන්ස් තුනක් එක ළඟ තිබ්බට වඩා මේක ගොඩක් විශාලයි. දැන් මේ ඩ්‍රෝන් එක අතර ගත්තොත් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඔයගොල්ලන්ට පේනවා දැන් මේක සෑහෙන විශාලයි. දැන් සූදානම් මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න. ඇත්තට මේ ඩ්‍රෝන් එක ඉහළට ගියට පස්සේ සෑහෙන ස්ටේබල්. ඔයගොල්ලන්ට ඒක නිසා ගොඩක් ස්ටේබල් ෂොට්ස් රෙකෝඩ් කරන්න මේක හරහා උදව්වක් වෙනවා. විශේෂයෙන් මේ ඩ්‍රෝන් එකේ ඩියුරබිලිටි එක සෑහෙන වැඩි. මගේ අතින් මේ කිහිප සැරයක් උඩින් ඉඳන් වැටුණා. ඒ වුණාට තාම කිසිම සීරීමක්වත් මේ ඩ්‍රෝන් එකේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට ගොඩක් පහසුවෙන් මේ ලැබෙන රිමෝට් කන්ට්‍රෝල් එකත් එක්ක මේක කැලිබ්‍රේට් කරලා ඔයගොල්ලෝ මේක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම මම මේ වෙද්දි මගේ ෆෝන් එකේ ඇප්ලිකේෂන් එක හරහා මේ ඩ්‍රෝන් එකට කනෙක්ට් වෙලා ඉන්නේ. මේ ඩ්‍රෝන් එක ගොඩක් හොඳ රේන්ජ් එකකුත් බලා ගන්න පුළුවන්. අපිට සැලකිය යුතු ප්‍රමාණයක් මේක උඩට යවන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේක වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් තියෙන නිසා සාමාන්‍ය ඩ්‍රෝන් එක මීටර් 5ක් 10ක් විතර උඩට ගිහලා ගන්න ෂොට්ස් ඕගලන්ට මේක මීටර් 5ක් යන්න කලින් ගන්න හැකියාව තියෙනවා. මොකද වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් තියෙන නිසා ගොඩක් ප්‍රමාණයක් මේක කවර් වෙනවා. මේ ඩ්‍රෝන් එකේ ඇත්තටම කියන තරම් ගැටලුවක් නැහැ. නමුත් තමයි මොබයිල් ඇප්ලිකේෂන් එක නම් පොඩි ගැටලුවක් තියෙනවා. මොකද මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරද්දී මොබයිල් ඇප්ලිකේෂන් එකේ ටිකක් ස්ටක් වෙවි තමයි මේක ප්‍රිවියු එක පේන්නේ කැමරා ප්‍රිවියු එක. නමුත් අපි මං හිතුවේ මේක දිගටම තියෙයි කියලා. නමුත් කැමරා සාම්පල්ස් වල කිසිම ස්ටක් වීමක් නැහැ. ගොඩක් හොඳ ෆයිල් එක අපිට බලා ගන්න පුළුවන්. මේ ඩ්‍රෝන් එක ගොඩක් ස්පීඩ් එකක් හොඳයි. ගොඩක් ස්පීඩ් එක මේක යවන්න පුළුවන්. මං කලින් කිව්ව විදිහට ගොඩක් උඩට ස්ටේබල් විදිහට ගිහිල්ලා තියෙන නිසා සාමාන්‍ය කෙනෙක්ට උනත් ගොඩක් ඩ්‍රෝන්ස් වලට ආධුනික කෙනෙක්ට උනත් ගොඩක් පහසුවෙන් මේක ෆ්ලයි කරන්න හැකියාව තියෙනවා. මොකද මේ රිමෝට් කන්ට්‍රෝල් එක ගොඩක්ම යූසර් ෆ්‍රෙන්ඩ්ලි. ඒ වගේම ගොඩක්ම හොඳට මේක අපිට කන්ට්‍රෝල් කරන්න හැකියාව තියෙනවා. මේ රිමෝට් එකේ ස්පෙસિෆිකේෂන්ස් වල සඳහන් වෙන විදිහට මේ ඩ්‍රෝන් එක අපිට මීටර 100ක් විතර දුරට කන්ට්‍රෝල් කරන්න පුළුවන් රිමෝට් කන්ට්‍රෝල් එක භාවිතා කරලා ඒක මොකලට බලාගන්නට මේක ෆ්ලිප් කියලා ඔප්ෂන් එකක් එනවා. මේ ෆ්ලිප් කියන ඔප්ෂන් එක පාවිච්චි කරලා ඔයගලන්ට මේ ඩ්‍රෝන් එක හරහා කරනමක් වුණත් ගහන්න හැකියාව තියෙනවා. මේකත් තියෙන ගොඩක් ලොකු විශේෂත්වයක්. ඒ වගේම මේ ඩ්‍රෝන් එකත් අපිට 6 axis gyro system එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම headless mode එක බලා ගන්න පුළුවන්. ඒ වගේ මේක රෙකෝඩ් කරන වීඩියෝ වල ක්වොලිටි එක විදිහට අපිට බලා ගන්න හම්බෙන්නේ 720p. දැන් මම හිතනවා ඩ්‍රෝන් එක ගැන හොඳ අයිඩියා එකක් ඇති කියලා. දැන් සූදානම් මේ ඩ්‍රෝන් එකෙන් අපිට ගන්න පුළුවන් ෂොට්ස් කොයි වගේද කියලා බලන්න. ඔයාලට මේ ෂොට්ස් දැක්කම අයිඩියා එකක් ගන්න පුළුවන් මේ ඩ්‍රෝන් එක කොහොමද කියලා. විශේෂයෙන්ම ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනේ දෙයක් තමයි මෙතනදී අපිට මේ සල්ලි දීලා ගන්න ඩ්‍රෝන් එකක්. මේ ඩ්‍රෝන් එකට තමයි මේගොල්ලෝ වැඩිම කොස්ට් එකක් යොදවන්නේ. ඉතින් මේ ඩ්‍රෝන් එකට අමතරව මේ කැමරාව කියන්නේ මේකේ තියෙන එක සාධකයක් විතරයි. ඒක නිසා මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මේකේට ගොඩක් හොඳ කැමරා එකක් යවන්න අමාරුයි. නමුත් මේ එවල තියෙන කැමරාව මේ ප්‍රයිස් රේන්ජ් එකේ ඩ්‍රෝන් එකට කිව්ව කොස්ට් එක අඩු කරලා බැලුවොත් ඔයගොල්ලන්ට තේරෙන්නේ ගොඩක් සාධාරණ කැමරා එකක් කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට පේන්නේ මේක වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් නිසා සෑහෙන හොඳ ප්‍රමාණයක් කැප්චර් වෙන අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍ය උඩකදී වුණා. ඉතින් මේකත් තියෙන විශේෂත්වයක් ඇතර මේ ඩ්‍රෝන් එකේ. ඔයගොල්ලන්ට තේරෙන්නේ කලින් අපි රිවිව් කරපු ඩ්‍රෝන්ස් උත් එක්ක මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක බලද්දි මේ ඩ්‍රෝන් එකෙන් ගන්න වීඩියෝස් ගොඩක් ස්ටේබල් විදිහට බලා ගන්න හම්බ වෙනවා. මේ බැටරි එක කාසන්න වශයෙන් මිනිත්තු 50ක් විතර charge කරන්න අවශ්‍ය නම් ෆ්ලයින් ටයිම් එක විනාඩි 10ක් 12ක් විතර වලට බලා ගන්න පුළුවන්. ඔයාලා සාමාන්‍ය බැටරි දෙකම යූස් කරලා විනාඩි 20කට වැඩි කාලයක් මේක භාවිතා කරන්න හැකියාව තියෙන ෆ්ලයින් ටයිම් එක. මේ මිනිත්තු 20 කියලා අදහස් කරේ මේ ඩ්‍රෝන් එක උඩ තියෙන කාලේ විතරයි. සාමාන්‍ය වල ස්ටෑන්ඩ් බයි මීටර වඩා වැඩි කාලයක් තියාගන්න හැකියාව තියෙනවා. वीडियो नटबोर्ड ගොඩක් ස්තුතියි ෂෙයා කරන්න වීඩියෝ පුළුවන් තරම් ඉක්මනට වගේ දෙන්නේකට දැනගන්න. එතකොට ඒගොල්ලන්ට පුළුවන් මේ වගේ සුපිරි ඩ්‍රෝන්ස් ගැන තවත් ගොඩක් දේවල් දැනගන්න. ඒකේ subscribe කරන්න තාමත් ඉස්සරහින් අපි YouTube channel එකට subscribe කරලා නැත්නම් මේ වීඩියෝ බලන රතු පාට subscribe button එක දැම්ම click කරොත් තමයි අපි දාන වීඩියෝස් උත් අර ඉස්සරහට බලන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම මේක හැබැයි තියෙන bell icon එක. ඒ subscribe button එක හැබැයි තියෙන bell icon එක click කරොත් තමයි අපි වීඩියෝ දැම්මම ඔයාලට notification එක එන්න ගන්න හම්බෙන්නේ. ඔයාලට මතක තුපල්ලෙන් comment කරන්න අපි තාත් ඉදිරියට හැමරක ඔයාලට සුබ දවසක්. අපි ඉස්සරහට තාත් ඉදිරියට හම්බෙමු.